මේකුත් ආකාරයේ අරමුණු පින්වත්නි ජීවිතයේ පුංචි පුංචි තැන්වල තබා ගන්නට ඕනේ. මතක තියාගන්න කොච්චර අමාරු වුණත් කළ යුතු දේ කරන්නම වෙනවා. ඒක අනිවාර්යයෙන්ම තේරුම් ගන්න ඕන දෙයක්. හැම කෙනෙක්ම ගත්තාම පින්වත්නි ජීවිතේ තියෙනවා විවිධ අඩුපාඩුකම් වල ප්‍රධාන අඩුපාඩු තියෙනවා. ඒ අඩුපාඩුවම තමයි මිනිස්සෙක්ව විනාශ කරලා දාන්නේ. අවුරුදු ගාණක් තමයි හිතන්න පොඩ්ඩක්. අපි તો මොනවා හරි ඇබ්බැහියක ඉන්නවා කියලා. සුරාපානයට ඇබ්බැහි වෙලා ඉන්නවා කියලා හිතන්න. ඕක හින්දා මට මොන තරම්නම් පාඩුවක් වුණාද? ජීවිතේ තමන්ගේ තියෙන ලොකුම අඩුපාඩුව හොයාගන්න පින්නත්නේ. ඒ අඩුපාඩුව නිසා මම මේ වෙනකන් මොනතරම්නම් පීඩාවල් වලට මුහුණ දීලා තියෙනවද? සියලු දෙනාටම සම්මා සම්බුදු සරණ ප්‍රාර්ථනා කරනවා. සිත නිවන් මාර්ගයේ දෙසට යොමු කරන දහම් චාරිකාව. සම්භාවනා ධර්මදේශනා මාලාවේ තවත් එක් උතුම් ධර්මදේශනාවක් ශ්‍රවණය කරන්නටයි පින්වත් සියලු දෙනාම මේ ආකාරයෙන් සූදානම් වී සිටින්නේ. දිනපතා උදෑසන 7ට, සවස් 2ට සහ නැවත වතාවක් රාත්‍රී 8ට ජයරූප වාහිනී නාලිකාව ඔස්සේ ඔබට සම්භාවනා ධර්මදේශනා මාලාව නැරඹිය හැකියි. සුපුරුදු පරිදි අප සිදු කළා වූ වන්දනීය ආරාධනාව පිළිගෙන දහම් සභාවට වැඩම කර සිටින කම්මට්ටානාචාර්ය විනයාචාර්ය පූජ්‍යපාද උඩුදුම්බර කාශ්‍යප අපේ නායක ස්වාමින් වහන්සේ පාද නමස්කාර පූර්වකව දම් සභාවට පිළිගෙන සිටිමු. සාදු සාදු සාදු. සබ්බදානං ධම්මදානං ජිනාති. මේ ජීවිත කාලය තුල අපට තවත් කෙනෙක්ට ලබා දෙන්නට පුළුවන් උතුම්ම දාණය ධර්ම දාණය බව ඔබ අප සියලු දෙනාම දන්නවා. අද දින මෙම ධර්ම දාණය වෙනුවෙන් සිය දායකත්වයේ කරන ඒ පින්වන්ත පිරිස පිළිබඳව සිහිපත් කරන්නටයි මේ සූදානම. WD ජයසේන පියාණන්ගේ දියණියන් දෙපළ සහ මුණුබුරු මිනිබිරයන් විසිනුයි අද දින ධර්ම දේශනාව ජයරූප වාහිනී නාලිකාව ඔස්සේ ලෝපුරා විකාශය කරන්නට සදැහැති විකාශන දායකත්වයන්ගෙන කටයුතු කරන්නේ. අප සියලු දෙනාම උතුම් තිසරණ සහිත පංචශීලයේ පිහිටුවමින් ධර්ම දේශනාව ආරම්භ කරන්නට ස්වාමින් වහන්සේට පාද නමස්කාර පූර්වකව ආරාධනා කර සිටිනවා. සියලු දෙනාම එක්ව නමස්කාර පාඨය සජ්ජායනා කරමු. සාදු සාදු සාදු. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පූර්ණං ආම බන්තේ. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨාන සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. ආම බන්තේ. සාදු සාදු සාදු.
समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्ग मोक्खदं धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स ये धम्मा हेतुपभवा तेषां हेतुं तथागतो आह तेषां च यो निरोधो एवं वादी महासमनु सदा बुद्धि संपन्न පින්වත්නි සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරන්න යෙදුන උතුම් ධර්මයට අනුව අපේ ජීවිත සකස් කර ගැනීමේ ප්‍රබල බලාපොරොත්තුවක් අධිෂ්ඨානයක් අප තුළ තිබිය යුතුයි. නිබඳව නිරතුරුව ඒ සඳහා වෙහෙසෙන්නට ඕනේ. හැම පැත්තක්ම සංවර්ධනය කරගන්නට ඕනේ. හැම පැත්තකින්ම අපිව යහපත් කරගන්නට ඕනේ. මේකුත් ආකාරයේ අරමුණු පින්වත්නි ජීවිතයේ පුංචි පුංචි තැන්වල තබා ගන්නට ඕනේ. මතක තියාගන්න කොච්චර අමාරු වුණත් කළ යුතු දේ කරන්නම වෙනවා. ඒක අනිවාර්යයෙන්ම තේරුම් ගන්න ඕන දෙයක්. යමක් කළ යුතුව තියෙනවා නම් කොපමණ අපහසුකම් තිබ්බත් අපේ පින්වත්නි ඒක කරන්න ඕන. ඒකට තමයි අපි හදාගන්න ඕන ශක්තියින් හදාගන්න ඕන. ඒ කියන්නේ සල්ලි කර්මයක් කරන්න වුණොත් බැරි වෙලාවක්වත් මේ ජීවිතය බේරා ගැනීම සඳහා අපි දන්නවා හොඳටම ඒ සල්ලි කර්මයක් කියලා කියන එක පහසු දෙයක් නෙවෙයි. අපි හිතමු ජීවිතේ බේරා ගන්න කියලා කියන්නේ දරුණු ගැටලුකාරී තත්ත්වයක් තිබුණා කියලා මොකක් හරි ප්‍රබල සල්ලි කර්මයකට ලක් වෙන්න වෙනවා නැත්නම් කෙටි කාලෙකින් ජීවිතක්ෂයට පත් වෙන්න පුළුවන් කියලා කිව්වොත් ඔක්කොම වැඩ දාලා හැමදේම සංවිධානය කරලා මොකද කරන්නේ අපහසුයෙන් නමුත් දුක් විඳගෙන මේ සල්ලි කර්මය කරගන්නවා. අන්න ඒ වගේ අපේ පින්වත්නි යමක් කළ යුතු තියෙනවා නම් කොච්චර අපහසුතාවයක් ආවත් දැන් ওই විභාගයක් කරන එක උනත් දරුවෙක් අපහසුතාවයන් එකයි කරන්නේ හරියට පාඩම් කරන්න ඕනේ. එතකොට නිදි මරන්න ඕනේ, අවදානම් වලට මුහුණ දෙන්න ඕනේ. ගොඩාක් තියෙනවා. එක එක පීඩන තියෙනවා. ඒක ඔක්කොම දරාගෙන කරන්නේ ඒක කළ යුතු නිසා. අන්න ඒ වගේ තමයි අපි මේ අපේ සිත මොන තරම් ආපස්සට ඇද්දත් පින්නත් අකුසලයේ යට කරන බලවේග සකස් කරමින් කුසලයන් වර්ධනය කරන්න ඕන. අකුසලය යට කරන බලවේග කියන්නේ කුසලයන්මයි. එතකොට ඒක ඒ සුවය දැනෙන්නේ ඒක යට කරගත්තට පස්සේ සැරෙන් සැරේ ඉස්මතු වෙවි එනවා පින්නත්. සැරෙන් සැරේ ඉස්මතු වෙවි ඇවිල්ලා වේගවත් ආකාරයට චිත්ත පීඩා ඇති කරනවා යටපත් කරන අකුසලය. හැබැයි එක දෙයක් අත්විඳින්න ඕන. ඒ ඔක්කොම මම සාමාන්‍යයෙන් කියන්නේ ප්‍රහාර කියලා. අපි පින්නන්නේ අකුසලයෙන් ඇති වෙන ප්‍රහාර කියලා. ඒක සිහියෙන් තෝරගත්තොත් අපිට ඒකෙන් ටික ටික ගැලවෙන්න පුළුවන්. හැම කෙනෙකුටම හිමින් හොයලා බැලුවොත් තියෙනවා ප්‍රධාන දුර්වලතාවයන් තමන්ගේ ජීවිතේ. මේ දුර්වලතාවයන් ටික අපිට කර්ණීයමෙත්ත සූත්‍රයෙන් හොඳට හොයාගන්න පුළුවන් අපේ පින්වත්නි. ඒක අනිවාර්යයෙන්ම හැදෑරිය යුත්තක් කර්ණීයමෙත්ත සූත්‍රය කියලා කියන්නේ. ඒක ගැන මතක් කරන්න ඕන කියලායි මගේ සිතේ තියෙන අදහස. ඒක ගැන මතක් කරන්නම ඕන කියලායි. හේතුව අපි නිවන් දකින්න වෙහෙසෙන අය එතකොට දැන් මේ අපි සූදානම් වෙන්නේ චිත්ත චෛතසිකයන්ගේ සංප්‍රයෝග සහ සංග්‍රහ ණය පිළිබඳව කතා කරන්නට. එතකොට මේ වෙලාවේ දැන් ඔන්න සතියක් අපි මෛත්‍රී භාවනාව කරපුවා චිත්ත චෛතසිකයන් අමතක වෙලා ඇති. එතකොට හෙට දවසේ අපි මේ පිළිබඳව
සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන නිසා සටහන් අරගෙන හොඳට නැවත බලන්න ඕනේ. සිත් ටික ගැන සහ චෛතසික ටික ගැන. ඊළඟට හෙට දවසේ ධර්ම දේශනාවට වාඩි වෙනකොට යම්කිසි කෙනෙක් අපේ පින්වත්නි මේ සිත් ටික සහ චෛතසික ටික තියෙන සටහන ආසන්නයේ තබාගෙනම වාඩි වීම වැදගත් වෙනවා. අදම කියන්නේ ඒකයි. ඒ සටහන මුද්‍රණය කරගෙන තබා ගන්නට ඕනේ. නැත්නම් අභිධර්ම පොතක් අරගෙන ඒ පොතක තියෙන සටහන ඒ විදිහටම තමන් ළඟ තියෙන්න ඕනේ. එහෙම තිබුණොත් අපිට කතා කරද්දි මේක පැටලෙන්නේ නැතුව කතා කරගන්න පුළුවන්. ටික දවසක් සටහනත් එක්කයි අපි කතා කරන්නේ. ටික දවසක් සටහනත් එක්ක කතා කරනකොට නැවත වාරයක් දැන් අපි ඔය සම්ප්‍රයෝග ණය සහ සංග්‍රහ ණය කියන දෙක ගැන කතා කරද්දී අපේ පින්වත්නි අපිට ඊටාත්ම යහපත් ආකාරයට මේ සටහනුත් එක්ක තියෙන දේවල් ටික මතක් වෙන්න පටන් ගන්නවා. සටහන් දෙක අමතක වෙලා දැන් හොඳයි මේ කරන්න යන වැඩි ළඟට අපිට සටහන් දෙක අමතක වෙලා ඒක තමන්ගේම මනසෙන් එන විදිහට පුහුණු කරන්න ඕනේ. ඒක කරගත්තොත් ඉතිරි ටික කරගන්න ලේසි. ඒ ටික කරගන්නම වෙනවා අපි කාටවත් අපේ පින්වත්නි. හේතුව අපිට නැත්තම් ප ဋ ාණ දේශනාව රස විඳින්න ටිකක් අමාරු වෙනවා. ගොඩක් නෙවෙයි යම් ප්‍රමාණයකට අමාරු වෙනවා. නමුත් එහි රසයක් තියෙනවා, ඉහළ රසයක් තියෙනවා විඳ ගන්න පුළුවන්. නමුත් අර හොඳටම ඒක තේරුම් ගන්න නම් මේ භාෂාව දැනගන්න ඕන. චිත්ත චෛතසික රූප කියන භාෂාව තමයි අපි ඉගෙන ගත යුතු තියෙන්නේ. ඒක මහ විශාල ශේස්ත්‍රයක්. නමුත් එහි ආරම්භය තියෙන්නේ එතන. ඒක මම කිව්වේ තමන්ගේ පැත්තෙන් කොච්චර අමාරු වුණත් මේ දේවල් සිද්ධ කරන්නට හැම වෙලෙම අපි සැදී පැහැදී සූදානම් වෙලා ඉන්න ඕනේ. එතකොට දැන් අපි හේතුඵල ධර්මමයි අරමුණු කරගන්නේ හැමදාමත්. හේතුඵල ධර්ම අරමුණු කරගෙනමයි සම්භාවනා දේශනා මාලාව අපි සිද්ධ කරන්නේ අපේ පින්වත්නි. හේතුව මේක අභිධර්මානුකූලව තේරුම් ගන්න ඕන දේවල් මෙතන තියෙන නිසා. දැන් අපි ඔය ප්‍රාගුණ්‍යතා, කම්මඤ්ඤතා මේ වගේ දේවල් කතා කරා. මේ වගේ දේවල් ගැන කතා කරනකොට මේ චෛතසික ධර්මයන් ගැන මේ කර්ණීයමෙත් සූත්‍රයට අපි ගොඩක් ඍජු බව, එතකොට සක්කෝ කියන ගුණය වගේ දේවල් එකතු වෙලා තියෙන්න ඕන කියලා මට මේ කියන්න ඕන කරලා තියෙන්නේ. Tamanට අවශ්‍ය කරන ශක්තියින් Taman ළඟ තියෙනවද නිවන් දකින්න කියන එක ගැන. මොකද මම කියන එකක් නෙවෙයි මේ. කරණීයමත් කුසලේන යන්තං සන්තං පදං අபிසමිච්ච. ඒ සාන්ත වූ නිර්වාණ පදයට ළඟා වෙන්න කළ යුතු දේ සහ නොකළ යුතු දේ කියලායි දේශනාවේ තියෙන්නේ. එතකොට මේක මේ ඔක්කොම විස්තර කරන්න යන්නේ නැහැ මම. දන්නවා මේ දේශනාවේ අපි සියලු දේ විස්තර කරන්නේ නැහැ කියලා. මම දැන් යම් අදහසක් අරගෙන දෙනවා නැවත වාරයක් අද දවසේ අපි කර්ණීයමෙත් සූත්‍රය පිළිබඳව. ඒක දවසකට එක වතාවක් සජ්ජායනා කරද්දි කොහොමද සිහිය උපදවා ගන්නෙ? ඒක සජ්ජායනා කරන ගමන් කොහොමද අපි ඒකේ කුසලයන් වර්ධනය කරගන්නේ දවස දවස? කුසලයන්ගෙන් ප්‍රබල වෙලා ඒ කුසලයේහි සිත පිහිටවමින් අකුසල පක්ෂයෙන් හිත අයින් කරලා දෙන ගතිය තමයි සිහියෙන් තියෙන්නේ. ඒතර කර්ණීයමෙත් සූත්‍රයෙන් අපි නුවණක් ඇති කරගත්තාම තමන් පිළිබඳව ඒක කොහොමද ඒකෙන් කොහොමද අකුසලයන් අයින් කරගන්නේ කියන එක ගැන දැනගත්තාම දවසකට එක සැරයක් කර්ණීයමෙත් සූත්‍රය සජ්ජායනා කරමින් මේක අත්හදා බලන්න ඕන තමන්ගේ தත්ත්වය මොකක්ද කියලා. එහි මුල් කාරණා ටික ගැන අවධානය යොමු කරන්න. පළවෙනි එක සක්කෝ කියන එක ගැන අපිට ටිකක් වැඩිපුර කතා කරන්න වෙයි අපේ පින්වත්නි. ඉතිරි ටික හොයාගන්න ඕන පිරිත් පොතක් අරගෙන සහ පරණ දේශනා එකතු කරගෙන. මොකද මේකට අපි දවස් දෙකක් ගත කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි ගොඩක් කතා කරලා තියෙන නිසා මතක් කරලා දීමක් විතරයි. මම දකින්න විදිහට මට තේරෙන විදිහට සංසාරික ජීවිතේ නිවන් දකින්න බැරි වෙච්ච ආකාරයෙන් බැරි වෙන්න හේතු වෙච්ච මූල හේතුව ගැන හැම කෙනෙක්ම ගත්තාම පින්වත්නි ජීවිතේ තියෙනවා විවිධ අඩුපාඩුකම් වල ප්‍රධාන අඩුපාඩු තියෙනවා. ඒ අඩුපාඩුවම තමයි මිනිස්සෙක්ව විනාශ කරලා දාන්නේ. අවුරුදු ගාණක් තමයි හිතන්න පොඩ්ඩක්. අපි તો මොනවා හරි ඇබ්බැහියක ඉන්නවා කියලා. සුරාපානයට ඇබ්බැහි වෙලා ඉන්නවා කියලා හිතන්න. දැන් ටික ටික හරි මේ කාරණාවට යොමු වෙලා ඉන්නවා කියලා හිතන්න. අපේ පින්වත්නි හිතන්න ඕක හින්දා මට මොන තරම්නම් පාඩුවක් වුණාද? එහෙම නැත්නම් තරහ යෑම කියන එකම ගන්න. එහෙම නැත්නම් කම්මැලිකම කියලා ගන්න. එහෙම නැත්නම් වැඩ කල් දැමීම කියලා ගන්න. ඔය වගේ තියෙනවානේ එක එක්කෙනාට දැනෙන
පළවෙනියෙන්ම හොයාගන්න එතකොට හරි පහසුයි. ජීවිතේ තමන්ගේ තියෙන ලොකුම අඩුපාඩුව හොයාගන්න පින්නත්නි. ඒ අඩුපාඩුව නිසා මම මේ වෙනකන් මොනතරම්නම් පීඩාවල් වලට මුහුණ දීලා තියෙනවද? මේ වෙනකන් මොනතරම්නම් අපහසුතාවයන් වලට නැත්තම් මොනතරම්නම් අසරණ වෙලා තියෙනවද? මේ අඩුපාඩුව නිසා මගේ මේ අඩුපාඩුව දැන් කොච්චර කල්ද? මගේ මේ අඩුපාඩුව කොච්චර කල්ද? දැන් අවුරුදු තමන්ගේ වයසත් එක්ක හිතලා බලන්න. සාමාන්‍යයෙන් අවුරුදු 7-8 ඉඳන්ම පින්වත්නි අපි යමක් වර්ධනය කරන්න උත්සාහ කරනවා. අවුරුදු 7-8 කාලේ ඉඳලම තමන්ගේ ජීවිත සකස් කරගන්න අවස්ථාව හම්බෙනවා. එතකොට ඒ කාලේ ඉඳන්ම කම්මැලි නම් අද වෙනකන් කම්මැලි නම් ඒ කාලේ ඉඳන්ම මම අද වෙනකම්ම මාව පාලනය කරගන්න මට බැරි වෙනවා නම් වීරය අඩු නම් එතකොට හැමදාම මේ තියෙන අඩුපාඩු හොයාගන්න ඕන පළවෙනියෙන්ම අපි ඒ අඩුපාඩු ටික හොයනකොට මෙන්න මේ දේවල් වලට හිත යොමු කරන්න පුළුවන්. සක්කෝ කියලා කියන්නේ සක්්‍යතාවයක් නැතිකම හොඳට වටකුරු කරලා සකස් කරලා තමන්ගේ තියෙන මේ අඩුපාඩු හදාගන්න තියෙන බැරිකම. ඒක ප්‍රධානයි. ඊට පස්සේ ඍජු කියලා කියන්නේ සක්කෝ උජූච ඍජු කියලා කියන්නේ ඍජු බව ඡන්ද දේශ බය මෝහ කියන සතර අගතියට ගිහිල්ලා තමන්ගේ හිත ඇද වෙන ස්වභාවය. ඍජුව ඇත්තට මුණ දෙන ගතිය නැහැ. තමන්ගේ ජීවිතේම තියෙනවා පින්නත්නි. ඇත්තට මුණ දිය යුතු ගතියක්. ඒ කියලා කියන්නේ හැම වෙලේම වගේ අපිට තියෙන්න ඕනේ තමන්ට තමන් ඍජු වෙන්න. ඒක තමයි වඩා ඍජු බව කියලා කියන්නේ. හුඟක් අය ඉන්න අපේ පින්නත්නි තමන්ගේ අඩුපාඩුවට සාධාරණය කරගන්න උත්සාහ කරනවා. අර අනුන්ගේ දේවල් දැන් මේ විශේෂයෙන් ඔය ඍජු බව තේරුම් ගන්න පුළුවන් අපිට ඔය දේශපාලන භූමිකාවල් වල ඉන්න අය තමන්ගේ ඒ අභ්‍යන්තරයෙන්ම තමන්ගේ අතුලාන්තයෙන් කැමැත්ත තියෙන කට්ටිය මොන වැරද්ද කරත් ඒ කට්ටියට හරි. තමන්ට අකමැත්ත තියෙන කට්ටිය මොන හොඳේ කරත් ඒක වැරදි. අන්න ඒ වගේ යම් කිසි දෘෂ්ටිවල ඉන්නවා. මෙන්න මේ දෘෂ්ටි වලින් අයින් වෙන්න තරම් අපි දක්ෂ වෙන්න ඕන අපේ පින්වත්. මේ දෘෂ්ටි වලින් අයින් වුනේ නැත්නම් අපිට ඍජුභාවයට එන්න බෑ. ඊළඟට තමන්ගේ අඩුපාඩුව තමන්ම දැක ගන්න. මම මෙන්න මේ වගේ කෙනෙක් කියලා තමන්ට තමන් සාධාරණීකරණය කරගන්න එපා. මේක ඉතින් මේක හින්දානේ මට ඉතින් මෙන්න මේක හින්දානේ මෙහෙම වෙලා තියෙන්නේ කියලා තමන්ට තමන් සාධාරණීකරණය කරගන්න එපා අපේ පින්වත්නි. එහෙම නැතුව පැහැදිලිව මේක මගේ අඩුපාඩුව. මේක නිසා මම විශේෂයෙන්ම දුක් විඳිනවා සහ ඒක අඩුපාඩුවක් නම් ඒක අකුසලයක්මයි. ඒ අකුසලය ප්‍රධාන වෙන්න පුළුවන්. දැන් සුරාපානය කරන කෙනෙක් නම් බලන්න ඕනේ ඒක ප්‍රධාන කාරණාවක් වෙලා මරණාසන්න චිත්ත විතියකට ඒක බලපාන්න පුළුවන්. ඉතින් අන්න ඒ දේවල් අපේ සිතේ ප්‍රබල සිහියක් විදිහට තියෙන්න මම කියලා තියෙනවා. ඒ ගැන හිතන්න කියලා අවදානම්ම වෙලාවකට මුණ දෙන්න වෙනවා කියලා. දැන් අපි මේ හෙට ඉඳන් ආරම්භ කරන ඔය චිත්තචෛතසිකයන්ගේ සම්ප්‍රයෝග සහ සංග්‍රහණය ගැන අපිට පුළුවන් ආකාරයට අපි ඒක කතා කරවුවට පස්සේ අපේ පින්නන්නේ අපිට කෘත්‍ය ටික දැනගත්තට පස්සේ චිත්තචෛතසිකයන්ගෙන් සිද්ධ වෙන අපිට පුළුවන් චිත්ත විතියකට යන්න. ඒක ඉතින් අපි ටික ඒව ගැන සාකච්ඡා කරමු. එතකොට මේ කියන තමන්ගේ අඩුපාඩුව අත්දැක ගන්න පුළුවන් වෙන්න අවංකව ඒකට මුණ දෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි අපිට පුළුවන්කම තියෙන්නේ මේ කාරණාවෙන් ජය ගන්න. ඒ කියන්නේ නිවන් දකින්න අවශ්‍ය කරන ගුණාංග තමන්ගේ අඩුපාඩු හොයාගෙන ඒ අඩුපාඩුව දැන් ඉතින් හදා ගන්න ඕන කියන තැනට එන්න ඕනේ. ඒතකොට සක්කෝ උජූච සුජූච සුවච භාවයේ මගේ හිත ඒක හිතේ තියෙන මානසික ස්වභාවයක් වෙන්නත් නේ. කාගේ හරි අවවාදයක් මොනවා හරි කාරණාවක් උඩ අවවාදයකට නතු වෙන්නේ නැති ගතියක් තියෙනවා සමහර විට සිත්වල. ඒක හොඳට පේන්න තියෙනවා. ළමයෙක් ගත්තොත් එහෙම සමහර ළමයින්ට අවවාද දෙනකොට බිම් බලාගෙන ඉන්නවා. එහෙම නැත්නම් කකුලෙන් පොළව පහුරු ගන්නවා. වෙන දේවල් කරනවා. නැත්නම් සමහර අය ඉන්නවා කුටු ගාලා මොන හරි කියවනවා. ඒ දෙන අවවාදය පිළිගන්න තරම් හිත සුවච නැති හින්දා. සුවච හිතක් තියෙන කෙනෙකුට අපේ පින්වත්නි අවවාදයේ ඔස්සේ ඒ හිත නැමෙන්න ඕනේ. කර්මන්නේ වෙන්න ඕනේ.
එහෙම නැති ස්වභාවයක් තියෙනවා නම් එයාට අවවාද වලින් ඒ කියන්නේ ධර්ම අවවාද වලින්වත් එයාට ඉදිරියක් සකස් කරගන්න පුළුවන්කමක් ඇති වෙන්නේ නැහැ. තමන්ගේ ජීවිතය ඉක්මනින් නිවැරදි කරගන්න ඕන පින්නත් මේ තමන්ගේ හිත දරදඬු වෙන්න පටන් ගත්තොත් එහෙම පුළුවන්කමක් නැහැ තමන්ට නිවැරදි වෙමින් ඉස්සරහට යන්න. මම හරි කියන තැන අපි ඉන්නවනේ සමහර වෙලාවට මම හරි කියන තැන ඉන්නවා. එතන ඉඳලත් ඊටත් වැඩිය මේක කැමති නෑ කවුරුවත් කියන්නේ අවවාදයේ හික්මෙන්ට තියෙන අකමැතිකම. ඒ හැම වෙලේම හිතන්න ඕන අර හැම වෙලේම කොච්චරනම් අවවාදයට නැමිච්ච කොච්චරනම් නම්‍යශීලී ස්වභාවය තියෙන ගතියක් තියෙන්න ඇද්ද කියලා රාහුල හාමුදුරුවෝ වැඩි හවුරක් අරන් උඩට දාලා මේ තරම් අවවාද මට ලැබේවා කියලා අදහස් කරේ ඒකයි. සමහර අය ඉන්නවා අපේ පින්නනේ අවවාද ලැබෙනකොට ඒ අවවාදය හරි කියලාත් දැනෙනවා. අර ඍජුභාවය නැති හින්දා ඒක තමන්ගේ පැත්තෙන් සාධාරණීකරණය කරගන්නවා. මම ඔය කිව්වට මෙහෙම හැදෙන්න ඕනේ නැහැ මෙහෙම හැදෙන්න ඕනේ නැහැ කියලා සාධාරණීකරණය කරගන්නවා. ඒ කරලා ඒ අවවාදේ හික්මෙන්නේ නැති වෙන්න හිත කොහොම හරි ඒ පැත්තටම නැඹුරු කරගන්නවා. ඉතින් අන්න ඒ දේවල් අපි හොඳට තේරුම් ගත්තාම අපිට යම් දෙයක් වටහා ගන්න පුළුවන් මේ ජීවිතය පිළිබඳව අපේ පින්නත්නි තමන්ගේ අඩුපාඩුව වටහා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඒකට අපි දක්ෂ වෙන්න ඕනේ. ඉතින් මේ හැම එකටම දක්ෂ වෙන්න ඕනේ. මම මේ ටික යන්තමින් කියලා අද මේ සක්කෝ කියන ගුණය සහ තමන්ගේ අඩුපාඩු දවස ගානේ ප්‍රත්‍යවේක්ෂාවක් සිද්ධ වෙන විදිහට කර්ණීය සූත්‍රය භාවිතා කරන එක අපි දැන් පුරුදු කරගන්න ඕනේ. මේක සැරෙන් සැරේ මතක් කරන්නම්. දැන් මේ සම්භාවනා දේශනා මාලාවට සම්බන්ධ වෙලා ඉන්න අය අපේ පින්වත්නි ඉතා ප්‍රායෝගික වැඩපිළිවෙලකට යමින් තියෙන්නේ. ඒක නිසා එතකොට සක්කෝ ජූච සූජූච සුවචෝ චස්ස මුදු ඊළඟට මු르දු ස්වභාවය හැම වෙලේම නැමිච්ච මු르දු ස්වභාවය මම ඔකට කියන්නේ ඒ කියන්නේ අර දැඩි ගති නැති කරලා දැන් සමහර අය ඉන්නවා පින්නත්නි අවවාදය දෙද්දි ඒක නුවණ තියෙන මිනිස්සුන්ට මේ ලෝකේ හොඳට තේරෙනවා අවවාදයක් දෙන්න ඕන විදිහ අවවාදය දෙද්දි අපේ පින්නත්නි සමහර අය ඉන්නවා ඒ අවවාදය දෙන්නේ ඉස්සරහා ඉන්න කෙනාට ක්‍රියාත්මක කරවන්න බලාගෙන නෙවෙයි ඒක අනක් ඉස්සෙල්ලාම ඒක උපදේශක් වෙන්න ඕන ඒ උපදේශක් විදිහට දෙන්න බෑ අනක් විදිහට තමයි සමහර අය දෙන්නේ ඒක ඉල්ලීමක් වෙන්න ඕනේ නැහැ කෙනෙක්ගේ අඩුපාඩුවක් දැකලා ඒක කියලා දෙනකොට ඒක කාරුණික ඉල්ලීමක් බවට පත් වෙන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මෙන්න මේ අඩුපාඩුව හදාගන්න කියලා. නමුත් එහෙම නෙවෙයි උපදේශක්වත් වෙන්න එපා අඩුම ගන්න. ඒක කාරුණික ඉල්ලීමක්ම වෙන්න ඕනේ සමහර වෙලාවල් තියෙනවා අපේ පින්වත්නි. සමහර අය ඉන්නවා ඒ කටියට කාරුණික ඉල්ලීමකින් එයාලගේ අඩුපාඩුවක් හදාගන්න කිව්වට එයාලගේ හිත හරියන්නේ නැහැ කියන අපි දන්නවා. එයාට උපදේශයක් විදිහට දෙන දෙයක් විදිහට හරියන්නේ නැහැ කියලාත් දන්නවා. හැබැයි අනක් විදිහට දුන්නොත් හරියනවා කියලා දන්නවා. ඒක හඳුනගෙන තියෙනවා නම් අනක් විදිහට දිය යුතු අවස්ථා තියෙනවා. එතකොට ඒ අන ක්‍රියාත්මක වෙලා එයා මොකද වෙන්නේ? කාලයක් නිවැරදිව සකස් වෙනවා. හරිද? කාලයක් නිවැරදිව සකස් වෙනකොට මොකද වෙන්නේ? එයාට ඒ කාලය ඇතුළත ඒක ප්‍රගුණ වෙනවා. ඉතින් ඒක නිසා සමහර අවස්ථා තියෙනවා අනක් විදිහට දෙන්න ඕන. එහෙම නෙවෙයි. ඒ පළවෙනි දෙවෙනි අවස්ථා ඒ කියන්නේ කාරුණික ඉල්ලීමක් උපදේශයක් ඒ දෙකම සිද්ධ කරන්නේ නැතුව පළවෙනියෙන්ම අනක් විදිහට දෙන්නේ තමන්ගේ මෘදුභාවය නැතිනකොට. තමන් හැම වෙලේම මෘදු සිතකින් යුක්තව හැම වෙලේම ගත කරන්න ඕන එක බොහොම සහැල්ලුවක් වෙන්නත්. යමක් තදින් අල්ලගත්තා වගේ තමයි මෘදු නැති අය. ජීවිතේ ජීවත් කරවද්දී හැම වෙලේම නිකන් මේ තමන්ගේ දෘෂ්ටියෙන් ලෝකේ අල්ලගෙන ඒ දෘෂ්ටියට අදාළ විදිහට ජීවත් වෙන්න ලොකු උත්සාහයක් ගන්නවා. ඒ දෘෂ්ටියට අනුකූලව ජීවත් වෙන්න ලොකු උත්සාහයක් ගන්නවා. ඒක තදින් අල්ලගෙන ඒක තුල රැඳෙන්න බලනවා. ඒක වෙනස් වෙන්න නොදී තියාගන්න අධික වෙහෙසක් දරනවා. ඉතින් ඒව නිකන් අර යමක් හිතන්න පොඩ මේ අතින් මොනවා හරි පොඩි කෝටු කැලක් හරි මොකක් හරි මෙහෙම තද කරලා අල්ල ගන්න කියනකොට ඉතින් හරි අමාරු නෑ. හැබැයි මේක අතාරින්න නැතුව එහෙම දිගටම ඉන්න කිව්වොත්
ඒ ටිකක් වෙලා යද්දි ගොඩක් අමාරුයි. අන්න ඒ වගේ සමහර අයට මේ ලෝකේ දැඩිව අල්ලගත් දෘෂ්ටි වලට වටෙන් පිටෙන් හානි වෙනකොට පුදුම මානසික පීඩනයට ලක් වෙනවා තමන්ගේ දෘෂ්ටිය රැක ගන්න. ඒක අපි දැකලා තියෙනවා, හරියට දැකලා තියෙනවා. තමන් එල්බගත්තු දෘෂ්ටියේ ඉන්න. ඒක ව්‍යාපාරයක් කරගන්න උත්සාහ කරනවා. ඒවා ඉතින් හරිම කරදරකාරී තත්ත්වයන් අපේ පින්නත්නි. ඊටාම සරල, ඊටාම සුවදායකව අපිට ඉන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඒ වගේ මෘදු ගතියක් හැම වෙලේම අනුන්ගේ අදහස් එක්ක ගලප ගන්න පුළුවන් වෙන්නේ. එතකොට යමක් යම් කෙනෙක්ගේ පුංචි ළමයෙක්ගේ හරි පින්නත්නි තමන්ට ඉගෙන ගන්න ගොඩාක් දේවල් තියෙන්න පුළුවන්. අන්න ඒ ගොඩාක් දේවල් තියෙනකොට අපිට ඒ දේවල් අපේ ජීවිතයට අති ප්‍රබලව එකතු කරගන්න හැකියාවක් තියෙන්නේ අපේ මෙන්න මේ බුද්ධ ගතිය තිබුණොත් ඒ අවවාදය විතරක් නෙවෙයි. ඊළඟට ඒකත් එක්කම සමගාමී වෙන එක තමයි නිහතමානීකම. තමන්ට හැම වෙලේම තමන්ගේ හැකියාවන් දියුණු වෙනකොට අනිත් අය අභිබවා වැරදි මානයන් නැති කරගන්න නැතුව හැම වෙලේම හැම කෙනෙක් කෙරෙහිම ගෞරවය ඇති වෙන විදිහට ජීවත් වෙන්න ඕන පින්නත්නි. අපි මේ හැම එකක්ම තමන්ගේ හිත සන්තෝෂයටපත් කරනවා. මේ හැම එකක්ම සෝමනස්ස සහගතයි. මේ හැම එකක්ම අසංකාරිකයි. මේවා නිවැරදි වෙනකොට මේවා හැම එකක්ම හැම වෙලේම ඥාන සම්ප්‍රයුක්ත වෙන්න ඕනේ. දැනගෙනම කරන්න ඕනේ මේ හැම දෙයකින්ම මගේ කුසල් වැඩෙන්නේ කියලා දැනගෙන. ඒ වගේ හැම වෙලේම අලෝභ, අද්වේෂ, අමෝහ කියන තුනම යෙදෙන විදිහට මේවා භාවිතා කරගත්තොත් තමයි පින්නත්නි අපිට ඇත්තටම ත්‍රි හේතුක උප්පත්තියක් වත් අඩුම ගාන ඊළඟ භවයේ ලබා ගන්න පුළුවන්කම තියෙන්නේ. එහෙම නැත්නම් ඒකත් නැති වෙවි. හැමදේම නැති වෙමින් තියෙන අකුසල පැත්තට බරව නැති වෙමින් තියෙන මේ ලෝකයේ පින්නත්නි අපි ඒ සකස් කරගත යුතු දේවල් සකස් කරගන්න ලොකු උත්සාහයක් ගන්න ඕනේ. මොකද කුසලයේ බලවත් කියලා අපි දැනගත්ත නිසා. දැන් මේ අභිධර්මයේ හදාරනකොට දැනගෙන තියෙන එක කාරණාවක් තමයි කුසලයේ බලවත් කුසලයක් කරන්න ඕන කොහොමද කියලා දැන් අපි ගොඩක් දේවල් කතා කරගෙන තියෙන නිසා දැන් කර්ණීය සූත්‍රයේ දෙස බලන විදිහ වෙනස් වෙන්න ඕනේ. දැන් නිහතමානීකම කියලා කියන්නේ තමන්ට හරි පහසුයි පින්නත් මේ සක්කෝ කියන ගුණය තියෙනවා නම්, ඍජුභාවය තියෙනවා නම්, ඊළඟට වඩා ඍජුභාවය තියෙනවා නම් සක්කෝ උජුච සූජුච, ඊළඟට සුවච භාවය තියෙනවා නම්, නිහතමානී භාවය තියෙනවා නම් මේ හැම ගුණයක් එක්ක මේ ලෝකය ගලප ගන්න හරි පහසුයි. ලෝකේ ජීවත් වෙන්න හරි පහසුයි. ලෝකේ ඇවිදගෙන යන්න පහසුයි කියලා කියන්නේ. අපි ඇවිදගෙන යන්න පහසු කියන්නේ මේ කකුල් දෙකට මේ යහපතක් වෙලා කියන එක නෙවෙයි, කකුල් දෙක ශක්තිමත් වෙලා කියන එක නෙවෙයි මේ කියන්නේ. ජීවත් වෙන්න කියන එකයි. ජීවත් වෙද්දි මේ ලෝකයේ සෞම්‍යව දැනෙන්න පටන් ගන්නවා පිළිදි. තමන්ගේ හිත මේ වගේ කර්මන්නේ කරගත්තාම තවත් ඉස්සරහට අපි බලමු. තව ටිකක් මේක සාකච්ඡා කරමු. හිතට දැනෙන ආකාරයට මෛත්‍රිය ගැන නෙවෙයි අපි මේ කතා කරන්නේ. මෛත්‍රිය ගැන කතා කරපු නිසා ගොඩක් දුරට කර්ණීය සූත්‍රයේ තියෙන මෛත්‍රිය කොටස මේ පින්නන්ත අය බලන්න. මෛත්‍රිය ගැන කතා කරපු හින්දාමයි මං හිතුවේ මෛත්‍රිය ගැනම දේශනා කරපු කර්ණීය සූත්‍රයේ මේ මුල් කොටස අද දවසේ සාකච්ඡා කරන්න ඕනේ කියලා. හොඳයි පින්නත්නි, අපි සාකච්ඡා කරමින් හිටියේ කර්ණීය සූත්‍රයේ තියෙන කාරණා කීපයක් ගැන. සක්කෝ උජුච සූජුච සුචෝචස්ස මුදු අනතිමානි සන්තුස්ස කෝච. මේ ලෝකේ අපිට සමහර දේවල් ලැබෙනවා, සමහර දේවල් නොලැබෙනවා. ඒ වගේම පින්නත්නි ප්‍රබලව ලැබිච්ච දේවල් කාලයක් තවත් කාලයකදී ලැබෙන්නේ නැහැ. එතකොට ඒක මේ ලෝකේ ස්වභාවයක්. දත්මිටි කණ්ඩ ඒ කියන්නේ ඒවත් එක්ක සටන් කරන්න පින්නත්නි සමහර දේවල් නැති වෙන එකමයි වෙන්නේ. තියෙන ටිකවත් රැක ගන්න බැරුව යනවා. මේ ලෝකේ ලිස්සන්න පටන් ගත්තට පස්සේ තමන්ගෙන් අනිත් පැත්තට තේරුම් ගන්න මොනවා හරි දෙයක් ලිස්සන සුළු වෙලා නම් ඒක ඒ පැත්තට ලිස්සලා යනවා නම් පින්නත්නි ඉතින් කරන්න දෙයක් නැහැ. ඉන්න වෙනවා. හරිද? මැරෙන්න බෑනේ. හරි. අන්න ඒ විදිහට මේකට මූණ දෙන්න ඕනේ. ඒක තුවාලයක් වගේ Tamanට දැනෙනවා නම් ඒක හොඳ වෙනවා කියලා හිතන්න ඕනේ. ඊටත් වැඩිය හොඳ කරගන්න උත්සාහ කරන්න ඕනේ. හරිද? හොඳ කරගන්න උත්සාහ කරන්න පින්නන්නේ Taman ළඟ තියෙනවා ගොඩාක් වෙලාවට අනිත් අයට ලැබුණේ නැති Tamanගේම හැකියාවන් වගේම
බාහිර දේවලුත් තියෙනවා. හුඟක් අයට පින්නත් තමන් ළඟ තියෙන ඒ දක්ෂතාවයන් තමන් ළඟ තමන්ට ලැබිලා තියෙන දේ දැක ගන්නවක්වත් තමන්ගේ හැකියාවන් තේරුම් ගන්නවක්වත් පුළුවන්කමක් නැහැ. තමන් ළඟ තියෙන දේ අන් අයට වඩා තමන්ට ලැබිලා තියෙන දේ දිහාවට බලන්න පුළුවන්කමක් නැත්තේ ඔන්න ඔය කියන තෘප්තිමත් භාවය නැති නිසා. අපේ ජීවිත දිහා බලන්න පුළුවන් නම් අඩුම ගානේ මේ මට මනුස්ස ජීවිතයක් ලැබිලා තියෙනවා කියලා කොච්චර සන්තෝෂ වෙන්න පුළුවන්ද? ඒක අපේ පින්නත් මේ සතුට තේරෙන්නේ, ඒ ලැබිලා තියෙන දේ තේරෙන්නේ මනුස්ස ජීවිතයක තියෙන දුර්ලභ භාවය දන්න කෙනෙකුටයි. ඒ දුර්ලභ ස්වභාවය ගැන හොයලා බලන කෙනෙක් තමයි දන්න අපිට හරි සන්තෝෂ වෙන්න පුළුවන්. මම පෙර භවයේ මහා පින් කරලා තියෙනවා ඒකයි මේ මනුස්ස ජීවිතයක් ලැබුණේ කියලා. ඒ වගේ අපිට ලැබිලා තියෙන දේවල් වල තියෙන වටිනාකම් Tamanට තියෙන ඒ වටින දේවල් කිසි දෙයක් තේරුම් ගන්න නැතුව ලැබිච්ච නැති පොඩි දෙයක් ගැන අධික පීඩනයෙන් යුක්තව වාසය කරනවා. ඒක නිසා ලැබිලා තියෙන දේවල් පිළිබඳව තෘප්තිමත් වෙන්න. Tamanට කළ හැකි දේවල් පිළිබඳව අධික තෘප්තිමත් භාවයට පත් වෙන්න අපේ පින්නත්නි. ඒ ගැන නැවත නැවත මෙනෙහි කරලා එහෙම නිකන් වචනෙට කිව්වට තෘප්තිමත් භාවයට පත් වෙන්න කියලා වෙන්නේ නැහැ. හිත ඉල්ලන තැනටමයි රින්ගන්න බලන්නේ. ඒක තමයි හිතේ ඇත්ත. නමුත් උත්සාහයක් ගන්න ඕනේ Tamanට තෘප්තිමත්ව ජීවත් වෙන්න තමන්ගේ තියෙන දක්ෂතාවයන් පිළිබඳව ටික ටික මෙනෙහි කරන්න ගත්තාම ඊළඟට ඒවෙන් ප්‍රයෝජන ගන්න ඕන. Tamanට තියෙන දක්ෂතාව වලින් ප්‍රයෝජන ගන්නකොට අපේ පින්නන්දි සන්තෝෂයෙන් අර ලිස්සලා යන දේවල් ජීවිතේ අතහැරන දේවල් තියෙනවා. ලිස්සලා යන දේවල් තියෙනවා Tamanට පාලනය නෑනේ මේ ජීවිතේ සිද්ධ වෙන දේවල් සිද්ධ වෙන්නේ. එතකොට ඉතින් ඒවත් එක්ක දඟලන්න නටන්න යන්න එපා. පංච උපාදානස්කන්ධේ හැටි කොහොම තමයි. ඒක අපිට ඕන හැටියට තියෙන්නේ කාලෙන් කාලෙට හැමදේම වෙනසකට භාජනය වෙනවා පින්නත්නි. ඒ වෙනසට භාජනය වෙන ඒවා භෞතික වශයෙන් දැනෙන දේවල් ගැන මම මේ කියන්නේ. එතකොට ඒ පරමාර්ථ ධර්ම හැම වෙලෙම වෙනස් වෙන සුළුයි. ඉතින් ඒක නිසාවෙන් ඒ කියන්නේ චිත්තචෛතසික රූප කියන පරමාර්ථ ධර්මයන් නිබඳව වෙනසකට භාජනය වෙන නිසා ඒවත් එක්ක සකස් වෙන ඒවාත් ඒ වගේ වෙනසකට භාජන හරියට වහසේ අහසේ පාවෙලා යන වලාකුළු වගේ තමයි අපිට මේ අරමුණු වෙන දේවල්. ඒවා එක්තරා හැඩයක් පවත්වන වලාකුළක් ගත්තාම එක්තරා හැඩයක් පවත්වාගෙන යනවා. ඉතින් අන්න ඒ වගේ මේ පංච උපාදානස්කන්ධය සංඛ්‍යාත මේ ලෝකය මේ තියෙන ලෝකයේ ක්‍රමානුකූල වෙනස් වෙගෙන යනවා පින්නත් ඉස්සරහට. හොඳයි කමක් නැහැ. දැන් අන්න ඒ විදිහට මොකද කරන්න ඕනේ? තමන් තියෙන දේ අරගෙන සතුටු වෙන්න පුහුණු කරන්න ඕනේ. මේ ඔක්කොම පුහුණු කිරීමක්. සක්කෝ උජුච සූජුච සෝචසස්ස මුදු අන්තිමානී සන්තුසුකෝච සුබර ගුණය ඊළඟට තමන් නඩත්තු කරගන්න පින්නත්නි. පහසුවෙන් නඩත්තු කළ හැකි කෙනෙක් වෙන්න ඕනේ හැම වෙලේම. බොහෝ දේවල් අවශ්‍ය නොවෙන්න ඕන පින්නත්නි ජීවිතේට. තමන්ගේ ජීවිතය ගත්තාම ජීවිතයට ගොඩක් දේවල් ඕන සමහර අයගේ ජීවිතය නඩත්තු ගන්න තමන්ටම කරදරයි තමන්ගේ ජීවිතය නඩත්තු කරගන්න එක. ඉතින් තමන්ව නඩත්තු කරන්න වෙන කෙනෙක් නම් බොහොම අමාරුයි. යාලට ඒ කියන්නේ අවශ්‍යතාවයන් වැඩි වෙනවා. ජීවිතේ ජීවත් කරවන්න ගියාම සරල වුණාම පහසුවෙන් නඩත්තු කළ හැකි කියන එක තේරෙනවා. ඒ කියන්නේ මහා ලොකු දේවල් කිසි දෙයක් ඕන ජීවත් වෙන්න මේ මෙච්චර ගොඩක් ඕනේ නැහැ. පොඩියට අර පැවිද්දා ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ අහසේ යන කුරුල්ලට තියෙන්නේ පියාපත් දෙකේ බර විතරයි වෙන මොකුත් බරක් උස්සගෙන නැහැ. යාට පියාඹන්න අවශ්‍ය කරන දේවල් ටික විතරයි. ඒ වගේ ජීවත් වෙන්න ගියාම පින්නන්නේ තමන්ගේ ජීවිතය අරගෙන යන්න අත්‍යවශ්‍ය දේවල් පැහැදිලිවම තියෙන්නේ 4යි. ආහාර ඕන කියන එක පැහැදිලි. ඇඳුම් ඕන කියන එක පැහැදිලි. එතකොට හිසට සෙවණක් තියෙන තැනක් ඕන කියන එක පැහැදිලි. ඒ වගේම බෙහෙත් හේත් ඕන කියන එක පැහැදිලි. මේ 4 අපිට මේ 4න් අපිට පෝෂණය වෙන්න පුළුවන්කම තියෙනවා නම් ඇත්තටම ජීවිතයකට එච්චරයි අත්‍යවශ්‍ය. නමුත් අත්‍යවශ්‍ය දේවල් ගොඩාක් එකතු කරගෙන තියෙනවා ගොඩක් කට්ටිය. එතකොට ඒවා අත්‍යවශ්‍ය දේවල් බවට පත් වෙලා ඉතින් අන්න ඒවා නැතුව ජීවත් වෙන්න අපිට බැරිකමක් නැහැ. ඉතින් ඒක නිසා ඒ සරල ජීවිතයක මේ සැහැල්ලුවෙන් තමන්ට නඩත්තු කරන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙන්න ඕනේ. මෛත්‍රිය වඩන්න නම් මේ දේවල් තියෙනවා. නිවන් දකින්න නම් මේ දේවල් තියෙන්න ඕනේ පිළිවත් නේ. ඒකින්ද මෙන්න මේ සුබර කියන ගුණය සක්කෝ ජුච සුජ සෝචෝ චස්ස මුදුන්තිමයි සන්තුස්සකෝච සුබරෝච ඊළඟට අප්පකිච්ච කියලා කියන්නේ පින්නත් නේ සාසනික වශයෙන් තියෙන වැඩ කියලා කවුරු හරි කෙනෙක් හිතයි. ඒ කියන්නේ අල්ප කටයුතු ඇති බව.
සමහර අය ඉන්නවා මේ කාම ලෝකයේ පින්නත් නේ Tamanට රාජකාරි බහුල කරගන්නවා ඉතාමත්ම වැඩ ගොඩාක් වැඩි කරගන්නවා. එතකොට කුසලයේ වර්ධනය කරන පැත්තට යම් කිසි කෙනෙක් වැඩ වැඩි කර ගැනීම අත්‍යවශ්‍ය කාරණාවක්. මොකද ඔය දෙක පටල ගන්නවා නැත්තම්. කම්මැලිකමට ඉන්න කියලා නෙවෙයි මේකේ තේරුම තියෙන්නේ. එහෙම නෙවෙයි Tamanට තියෙන වගකීම් මේ අකුසලයේ පැත්තට වගකීම් වැඩි කරගන්නවා අපේ පින්නත් හුඟක් අය. අකුසලයේ පැත්තට වගකීම් වැඩි කරගන්නවා ඉතාමත්ම ප්‍රබලව සමහර දේවල් වලට බැඳෙනවා පින්නත්. ඊට පස්සේ උදෑසන ඉඳලා හැන්දෑව වෙනකම් හැන්දෑව ඉඳලා උදේ වෙනකම් ඒ කියන්නේ තමන්ගේ ජීවිතය ගැනවත් Tamanට කල්පනා කරන්න පුළුවන්කමක් ඇත්තේ නැහැ. මොකද පුළුවන්කමක් ඇත්තේ නැත්තේ මේ තියෙන එකක් පිටිපස්සේ විතර්කයන් පහළ වෙමින් එනවා. ඊළඟට මේ වැඩේ කරන්න ඊළඟට මේ වැඩේ කරන්න දුවන ඉවරක් නැහැ. හරිද? හැබැයි කොච්චර දිව්වත් එක තැන තමන්ගේ අභ්‍යන්තර වර්ධනයක් වෙන්නේ නැහැ. භෞතික දේවල් සමහර වෙලාවට වර්ධනය වෙන්නේත් නැහැ. හරිද? එතකොට මේ ජීවිතය ඔක්කොම පටල ගන්නවා මේ කර්ණීය සූත්‍රයේ තියෙන ආකාරය ගත්තොත් එහෙම මේ ජීවිතය පටල ගන්න නැතුව ජීවත් වෙන්න අපිට ඉතාමත්ම ප්‍රබල අවවාද ටිකක් මේ තියෙන මේ ලෞකික ජීවිතේ පවා පෙන්වන්නේ. ඒක එහෙමම තමයි. ඒකින්ද අධික වැඩ කටයුතු ලෞකිකත්වයේ තුල අධික වැඩ කටයුතු යොදා ගැනීමෙන් තමන්ට තමන් ගැනවත් ඔන්න ඔය වචනේ බොහොම හොඳයි මේ කියවෙන්න යන වචනේ තමන්ට තමන් ගැනවත් හිතන්න වෙලාවක් නැහැ. අඩුම ගානේ තමන්ට තමන් ගැනවත් හිතන්න වෙලාවක් නැති කෙනෙක් විදර්ශනාවක් කරයිද මෛත්‍රියක් වඩයිද කියලා හිතන්න පුළුවන්කම නැහැ. ඉතින් ඒක නිසා ඔන්න ඔය ගුණයන් ටික වර්ධනය කරගන්න ඕනේ. එතකොට සක්කෝ උජූච සෝජූච සෝචෝචස්ස මුදුවනිතමානි සන්තුස්සකෝච සුබරෝච අපකිච්චෝච සල්ල ඕකබුද්ධි කියලා කියන්නේ සැහැල්ලු ගති පැවතුම් තියෙනවා. හැම වෙලේම ඊටාම දැන් අපි හිතන්නකෝ සමහර අය පින්නත් සැහැල්ලු නැහැ කියන හරි බරයි. කාගේ හරි වචනයක් කිව්වා කියනකොට කවුරු හරි මොකක් හරි වචනයක් කව සමහර අය ඒ වචනේ ලොකුවට අරගෙන ඒක මහා බරක් කරමුළු ජීවිතේම සමහර අය එහෙම නැහැ. මේක කිව්ව නේද? ඒ විදිහට බලාගමුකෝ කියලා විහිළුවට වගේ කියලා මේ වගේ එකක් ආයෙ කියන්න එපා කියලා ඒ එතනින් ඉවර කරලා දානවා. ලොකුවට බරට අපේ පින්නත් මේ ජීවිතේ අරගෙන හරියන්නේ නැහැ. අනුන්ගේ ක්‍රියාවන් අනුන්ගේ වචන ඒවා අරගෙන සමහර අය ඒවා විශ්ලේෂණය කරනවා. ඊට පස්සේ ඒවා අරගෙන Tamanට බරට ඒවා ගැන නොයේකුත් ආකාරයේ සිතුවිලි ඇති කරගන්නවා. ඒ කියන්නේ හැඟීම් ඇති කරන අකුසල හැඟීම් වලින් හිත පිරෙනවා. ඉතින් මේ වගේ තත්ත්වයන් වලට ආවම ලොකු බරක් උස්සගෙන යනවා වගේ. හැම තැනකදීම තමන්ගේ ඒ කටයුතු ටික සැහැල්ලුවෙන් තමන්ගේ ගති පැවතුම් හැම එකක්ම ගත්තොත් එහෙම ඒක අනිත් අයට දැනෙන්නේ නැති වෙන්න ඕන අපේ පින්වත්නි. සැහැල්ලු ගති පැවතුම් ඇති අය සහ නැති අයත් එක්ක ජීවත් වෙනකොට අපිට දැනෙන ආකාරය මම මේ පින්වන්ත ඇත්තන්ට උදාහරණයකින් කියලා තියෙනවා. සමහර අයත් එක්ක අපිට ජීවත් වෙනකොට හරියට හැප්පෙනවා. හැප්පෙනවා කියලා කියන්නේ ගල් ගෙඩිත් එක්ක ඉන්නවා වාගේ. අපි හිතමු අපේ බිත්තිවල තියෙන උල් ගල් ගෙඩි කියලා. අපි එහාට මෙහාට යනකොට මේව වැදුනොත් එහෙම හරියට රිදෙනවා. ඝන වස්තු වටේට තියෙනවා නම් අපිට එහාට මෙහාට යන්න අමාරුයි. ඒවැ වැදුනහම රිදෙනවා. ඒ වගේ අපි වැඩ කරනකොට අපේ පින්නත්නි සමහර අයත් එක්ක වැඩ කරනකොට අපිට තේරෙනවා යාලා නිකන් ඝන වස්තු වගේ. එයාලගේ හිත අපිත් එක්ක හරියට ගැටෙන එක අපේ අදහස් එක්ක ගැටෙනවා. අන්න ඒ ගතිය මගේ තියෙන්න බෑ. හරිද? එතකොට ඒක ගැටෙනවා කියලා තියෙන තැන දෙපැත්තටම රිදෙනවා කිව්වට හරිද? ඒ ගැටීමකදී හැම වෙලේම දෙපැත්තටම රිදෙනවා. ඊළඟට පින්නොත් සමහර අයගේ ජීවිත හරියට වෙඬරු වගේ, බටර් වගේ ගැටෙන්නේ නැහැ. හැබැයි හොඳට ගෑවෙනවා. හරිද? ඒක සමහරට කහටක් නම් කහට ගෑවෙන්න පුළුවන් නම් කරදර. ඒක වැදුනා කියලා දැනෙනවා. නමුත් රිදෙන්නේ නැහැ. සමහර අය වගේ මෘදු ගතිය තියෙනවා. සමහර අයගේ ජීවිත අපේ පින්නත්නි හුලං වගේ. සුළඟ කියන එක හැම වෙලේම අපේ ඇඟේ වැදුනොත් අපිට සුවයක් තමයි ලබා දෙන්නේ. ඒ වගේ හුලඟක් වගේ ජීවිතයක් පින්නත්නි අනිත් අයට දැනෙන්න ඕන හුලඟක් වගේ. මේ තැනත්තා මට සිසිලසක් ලබා දෙනවා කියන එක. එයාගේ ගති පැවතුම් හැම එකකින්ම අපිට සිසිලසක් ලබා දෙනවා. මෙන්න මේ විදිහට දැන් මම එනවා ඉතිරි කාරණා ටික බලන්න පින්නත් මේකේ අවසාන කාරණා තියෙනවා.
නචකුද්දං සමාචරයේ කිංචියන විඤ්ඤුපරි උපදීන කියලා කියන්නේ නුවණ තියෙන මිනිසුන්ගේ නැත්නම් ධර්මානුකූලව උපවාදයට අපවාදයට ලක් වෙන කිසිවක් නොකළ යුතුයි කියලායි තියෙන්නේ. ඒතකොට මේ කාරණා ටික ගැන හොඳට බලන්න. මේ ඔක්කොම එකට එකතු කරලා තමන්ගේ ජීවිතයට එකතු කරගන්න පුළුවන් හැකියාවම තමයි ඔය පළවෙනි ගුණය කියලා කියන්නේ සක්කෝ කියලා කියන්නේ. හරිද? සක්කෝ කියලා කියන්නේ පින්නත්නි සක්්‍යතාවයක් දක්ෂතාවයක් කියන එකයි. සමහර අය සකසුරුවම් බව කියන එකත් මේකට සුහුරු බව කියලා කියන්නේ. අන්න ඒ වගේ වචන වලින් අපිට කියන්න පුළුවන් මේ ඔක්කොම එකට ගත්තාම ඒකට ගැලපෙන වචනේ සක්කෝ කියන එක. එතකොට දැන් අර මෛත්‍රී භාවනාව වගේ දෙයක් අරගන්න ඒක අරගෙන බොහොම හිමින් මෛත්‍රී චේතෝ විමුක්තිය දක්වා අරගෙන යන විදිහ අපිට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕන කොච්චර සියුම්ව ඒක වර්ධනය කරන්න ඕනද කියලා. අපි ඒ ගැන ගොඩක් දේවල් කතා කරා. එතකොට අපේ පින්වත්නි එහෙම ඒ ටික වර්ධනය කරගෙන Tamanට එන අර අයින්ම කරන්න බැරි තරහක් තියෙන කෙනාගේ තත්ත්වයට අයින් කරගන්න ඕන කරන කාරණා 12ක් අපි කතා කරානේ. එතකොට ඒ වගේ දේවල් පවා කරමින් සිත මේ මෛත්‍රී චේතෝ විමුක්තිය දක්වා ඔසවා ගන්න කොච්චර දක්ෂ වෙන්න ඕනද? ඉතින් ඊට කලින් මේ ගතිගුණ ටික තමන්ගේ තුල වර්ධනය කරමින් ජීවත් වෙන්න දක්ෂ වෙන්න. මේ ගතිගුණ ටික තමන්ගේ තුල වර්ධනය කරගනිමින් ජීවත් වෙන්න. සක්කෝ උජුච සූජුච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝච සුබරෝච අපකිච්චෝච සල්ලකුති සන්ද්‍රින්දියෝච නිපකෝච අපගබ්බෝ කුලේසු අනුගිද්දෝ. ඔය හතරනේ අපි කතා කරේ නැත්තේ ඉන්ද්‍රිය සංවරය. සන්ද්‍රින්දියෝච නිපක ගුණය තැනට සුදුසු නුවණින් කටයුතු කිරීම. ඊ타මත්ම දැඩි ගතිගුණ වලින් දැඩි ස්වභාවයන් වලින් අයින් වෙලා ඉඳීම. එතකොට සන්ද්‍රින්දියෝච නිපකෝච අපගබ්බෝ කුලේසු අනුගිද්දෝ නොයෙකුත් කුලවල ඇලෙන්නේ නැතුව වාසය කිරීම කියන ටික තමයි ඔය කියන්නේ. එතකොට මේ ඔක්කොම ටික අරගෙන හොඳට අධ්‍යයනය කරලා තමන්ගේ අඩුපාඩු ටික හොයාගන්න. හොයාගෙන මොකද කරන්න ඕනේ? සක්කෝ කියන ගුණයෙන් යුක්ත සක්්‍යතාවකින් යුක්තව හැකියාවකින් යුක්ත මේවා හොඳට සකස් කරගන්න තමන්ගේ පැත්තේ. ඒකල පින්වත්නි දවසකට එක වතාවක් කර්ණිමෙත් සූත්‍රය සජ්ජායනා කරන්න. සක්කෝ කියනකොට ඒ හැඟීම දැනෙන්නට මගේ හැකියාව කියලා තමන්ට දැනෙන්න ඕනේ. තමන්ගේ තුල ඒ තිබිය යුතු හැකියාවන් තියෙනවා කියලා ඒ සක්කෝ ගුණය ප්‍රත්‍යවේක්ෂාවක් වෙන්න ඕනේ කියනකොට මතක වෙනවා. මම ඔකට කියන්නේ මෙන්න මෙහෙම. දැන් අපිට හම්බෙනවා හරීම සද්ගුණවත් ඊටාම යහපත් මිත්‍රයෙක් කියලා හිතන්නකෝ. ඒ මිත්‍රයාගෙන් මට ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. ඒකට ඉගෙන ගන්න හම්බ වෙනවා. මට එයා නිසා මගේ හිතට ලොකු සතුටක් ඇති වෙනවා. අනේ කියලා ලොකු සතුටක් ඇති වෙනවා. මොකද මේ තේරෙනවා හොඳට Tamanට ජීවිතයේ අඩුපාඩු වෙලා තිබ්බ තැන් සකස් කරගන්න අවස්ථාවක් මෙයාගෙන් ලැබෙනවා කියලා. දැන් හිත බොහොම සතුටින් පිරීලා. මේ මිත්‍රයා මතක් වෙන හැම වාරයක් ගානෙම පින්වත්නි එයාගෙන් මට ගන්න තියෙන දේ එයා හිතමු ඉතා කාර්යක්ෂම කෙනෙක් කියලා මං හරි කම්මැලි කෙනෙක් කියලා මට එයා මතක් වෙනවා මාවත් නිකන් කාර්යක්ෂම වෙනවා වගේ වෙනවා. හරිද? එහෙම තමයි. වීරිය අධික අය හම්බ වෙනකොට තමනුත් වීරිය පැත්තට හැරෙනවා. කම්මැලිකම් අධික අය හම්බ වෙනකොට තමනුත් කම්මැලිකම් පැත්තට හැරෙනවා. එතකොට අන්න ඒ වගේ මිත්‍රයෙක්ව හම්බ වෙනවා වගේ දවසකට එක වතාවක් මේ කර්ණිමෙත් සූත්‍රය සජ්ජායනා කරනකොට Tamanට දැනෙන්න ඕනේ මේ වගේ ප්‍රීතියක්. සක්කෝ කියනකොට මම මේක වර්ධනය කර ගනිමින් බොහොම හිමින් මගේ හිත අවශ්‍ය තැනට ඒ හිත ගලවගෙන අරන් යනවා. මේ අකුසලයෙන් ගලවගෙන දැන් මේ අරගෙන යමින් ඉන්නවා. දක්ෂව අරගෙන යමින් ඉන්නවා කියලා Tamanට දැනෙන්න ඕනේ. හරිද? ඒ වගේම මට මේක පුළුවන් කියලා දැනෙන්න ඕනේ. ආපු ප්‍රමාණය ගැන තෘප්තිමත් බවකුත් එතනින් එහාට යන්න තියෙන හැකියාව Tamanට Taman ගැන තියෙන විශ්වාසය මෙන්න මේ දේවල් එක තමයි මේක එක පාට මතක් වෙන්න ඕන. සක්කෝ උජුච සතර අගතියෙන් අයින් වෙලා ඉන්න විදිය ඍජුභාවය. සූජුච Tamanට ඔක්කත් වැරද්දක් කරගන්න නැතුව Tamanගේ පැත්තෙන් Tamanට පවා ඒ කියන්නේ වඩා ඍජු බව.
සුවච බව. ඒ දවස් ඒ වචනෙන් කියනකොට දවසින් දවස දැනෙන හැඟීම ප්‍රබල වෙන්න ඕනේ. හරිද? මේ හැඟීම ප්‍රබල කරගනිමින් පින්නත් අපි ටික මේ ඉලක්ක වලට ළඟා වෙන්න ඕනේ. දවසකට එක වතාවක්වත් කර්ණීය සූත්‍රය සජ්ජායනා කරලා තමන්ගේ තියෙන ඒ ගතිගුණයන් තමන් ළඟ තියෙනවද කියලා බලන්න, හරියට තියෙනවද කියලා බලන්න තිබිය යුතු ගතිගුණයන් මේවා එකක් හරි පින්නත් මම පටන් ගන්නකොටම කිය දේශනාව ප්‍රබලම අඩුපාඩුවක් එක්ක නිහතමානී නැතිකම තියේවි. එක්ක සක්කෝ ගුණේ නැතිකම තියේවි. ඒක නැත්තම් ඔක්කොම නැහැ වගේ තමයි. ඍජුභාවයේ නැතිකම තියේවි. අල්ප වූ කටයුතු වලට සම්බන්ධ වෙන්නේ නැතුව, ඒ කියන්නේ කටයුතු අල්ප කරගන්න තු බොහෝ කටයුතු වලට සම්බන්ධ වෙලා තියේවි. කුලවල ඇලෙන ගතිය තියේවි. මොකක් හරි එකක් තියේවි පින්නත් තමන්ගේ අඩුපාඩුවක් ජීවිතේ කොහේ හරි තැනක ඇලි ඉන්න හැටි. හැමදාම යම් කිසි කණ්ඩායමකට, යම් කිසි කුලයකට, යම් කිසි පුද්ගලයෙකුට ඇලි ඉන්නවා. එහෙම නැතුව මධ්‍යස්ථ තැනකට එන්න මේ හිත මධ්‍යස්ථ තැනකට ආවෙන් දැන්වත් මම මේ නිදහසේ ජීවත් වෙන මේ කාරණා ටික වර්ධනය කරගත්තොත් අපි පින්වත්නි ලෞකිකව අපි මේ ගෙවන ජීවිතේ පවා නිදහසේ, ඊතා නිදහසේ සුවසේ ඉන්න පුළුවන්. අන්න ඒ හැඟීම අපේ තුල ඇති වෙන්න ඕනේ. දවසකට එක වතාවක් හෝ කර්ණීය සූත්‍රය සජ්ජායනා කරමින් ඒකේ තියෙන ගතිගුණ එකතු කරගනිමින් ඒක අත්විඳින්න, ඒ ගුණයන් වර්ධනය කරගන්න ඕන ආකාරය අත්විඳින්න බොහෝ දේශනාවන් අපි සිද්ධ කරලා තිනවා. නමුත් මෛත්‍රී භාවනාව ගැන කතා කරපු වෙලාවේ මේ ටික මතක් කරන්න ඕන කියලා හිතුණා. එතනින් එහාට තියෙන කරුණු ටික මෛත්‍රී භාවනාවට අදාළයි. අන්තිමට තියෙනවා දිට්ඨිං චරමුගබ්බ සීලවා දස්සනේන සම්පන්නෝ කියලා. ඒ කියන්නේ ක්‍රමානුකූලව සෝවාන් ඵලයටපත් වෙලා නහිදාතු ගබ්බසෙය්‍යම් පුනරේති, රහත් භාවයට පත් වෙන්නට ඕනේ කියන එක තමයි එහි අදහස. ඉතින් ළඟම තියෙන මේ කර්ණීය සූත්‍රයෙන් වැඩක් ගන්න තමන්ට පුළුවන් කමක් නැත්තම් ඒකත් තමන්ගේ ලොකු අඩුපාඩුවක් බවත් මතක තබාගෙන අද දවසේ මේ දේශනාවට අනුව කටයුතු කරනවා කියලා කියන දැඩි අධිෂ්ඨානය ඇති කරගන්න තමන්ගේ ජීවිතේ තමන්ට තියෙන ලොකුම අඩුපාඩු හොයාගෙන ඒවා සකස් කරගන්නට දක්ෂ වෙන්න ඕන. ඒ සඳහා ඊ타ත්ම ප්‍රබල කැපකිරීමක් කරමින් මේ ජීවිතය සාර්ථක කරගන්නටත් සසර ජීවිතය සූපපත් කරගන්නටත් උතුම් නිවනින් සැනසෙන්නටත් හැම දිනාටම මේ ධර්ම ශ්‍රවණ ඥානසංස වාරය හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. හොඳයි පින්වත්නි, අද දවසේත් අපි මේ ධර්ම දේශනාවෙහි දායකත්වයෙන් කටයුතු කරන්නේ පින්වන්ත පිරිසට පුණ්‍ය අනුමෝදනා කළ යුතුව තියෙනවා. WD ජයසේන පියාණන්ගේ දියණියන් දෙපළ සහ මුණුපුරු මිනිපිරියන් විසින් තමයි අද දවසේ මේ දේශනාවේ දායකත්වයෙන් කටයුතු කරන්නේ. ජූනි මාසයේ 29 වෙනි දින තම 83 වෙනි ජන්මදිනය සැමරූ WD ජයසේන පියාණන්ට නිදුක් බව, නිරෝගී බව, දීර්ඝායුෂ ලැබේවා කියන ප්‍රාර්ථනා මුල් කරගෙන දියණියන් දෙපළ මුණුපුරු මිනිපිරියන් තමයි මේ දේශනාවේ දායකත්වය අරගෙන කටයුතු කරන්නේ. පියාණන්ට නිදුක් බව, නිරෝගී බව, චිරජීවනය, යහපත් ජන්මදිනයක් වේවා කියලා. ඉතින් අපිත් ඒ ආකාරයටම ඔබ අප තුළ හැම දිනම තුළ ජනිත වුණා වූ සියලුම පුණ්‍ය ශක්තියින් හේතු වෙලා විශේෂයෙන්ම ජයසේන පියාණන්ට, WD ජයසේන පියාණන්ට නිදුක් බව, නිරෝගී බව සහිත ජන්මදිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරමු. 29 වෙනි දින ජූනි මාසයේ 29 වෙනි දින ජන්මදිනය සමරූ එතුමාට උතුම් යහපත සිද්ධ වේවා. ඒ වගේම මේ දියණියන් දෙපළ මුණුපුරු මිනිපිරියන් ඇතුළු සුජීවත්ව වාසය කරන හැම දිනාටමත් නිදුක් බව, නිරෝගී බව, චිරජීවනය ලැබේවා, දීර්ඝායුෂ වේවා, කරන කියන සියලු කටයුතු සාර්ථක වේවා. දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදී ඒ සියලුම යහපත් කටයුතු ඉතාමත්ම හොඳින් සිද්ධ කරගන්න ශක්තිය, ධෛර්යය ලැබේවා. ලැබී තියෙන දුක් දුරු වේවා, ලැබෙන්නට තියෙන දුක් දුරු වේවා. කායික මානසික සුවතාවයන් නැති වේවා, සසර සුවපත් වේවා, උතුම් නිවනින් සැනසෙන්නට හේතු සකස් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ පිටස බලාපොරොත්තු වෙන ආකාරයෙන් වසර 5කට පෙර පරලෝසපත් වුණු WD ජයසේන මහතාගේ ආදරණීය ස්වාමි දියණිය එතුමියට ඉක්මන් භවයක නිවන අවබෝධ කර ගැනීමට මේ පින් හේතුපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරනවා කියලා සඳහන් කරලා තියෙනවා. එතුමිය ඇතුළත් කොටගත්ත මේ පරලෝකීය සියලුම ඥාති මිත්‍රාදීන්ට මේ පින් අනුමෝදන් වේවා. ඒත් අන්ද සුඛී සුවපත් භාවයටපත් වේවා. සසර සූපත් කරගනිත්වා. අවසානයේ උතුම් නිවනින් සැනසෙන්නට මේ පින් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම මේ පිරිස බලාපොරොත්තු වෙනවා ගෞරවනීය දේශකයන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නය සිදු කරන්නා වූ මෙම ශාසනික සේවාවන්
ශාසනික මෙහෙවර සර්ව ප්‍රකාරයෙන් සාර්ථක කර ගැනීමට කායික මානසික සුවතාවයන් ලැබේවා ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිර්වාණ අවබෝධය ලබා ගැනීමට මේ කුසල ශක්තිය හේතු පාරමිතාවක් වේවා කියලා. ඉතින් ඒ ආකාරයට මේ කටයුතු සිද්ධ වේවා. ධර්ම ශ්‍රවණය කරපු හැම දිනාටම උතුම් යහපත වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. සාදු සාදු සාදු. ධර්ම දේශනාව සිදු කොට වදාළ පින්වන්ත උඩුදුම්බර කාශ්‍යප අපේ නායක ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයේ සැලසේවා. ස්වාමින් වහන්සේ විසින් සිදු කරගෙන යන මේ උදාර වූ ජාතික ශාසනික මෙහෙවර තවදුරටත් සිදු කරගෙන යන්නට ස්වාමින් වහන්සේට ශක්තිය ධෛර්ය ලැබේවායි අපි ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. පින්වතුනි, අද දින ධර්ම දේශනාව සඳහා සදැහැති විකාශන දායකත්වයන් ගෙන කටයුතු කරේ WD ජයසේන පියාණන්ගේ දේනියන් දෙපළ සහ මුණුබුරු මිනිබිරියන් විසින්. දායකත්වයන් ගැන කටයුතු කරන මේ පින්වත් පිරිස ප්‍රාර්ථනා කරන සියලු වරමුණු අපේක්ෂා ඒ අයුරින්ම සාක්ෂාත් වේවායි අපි ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. සදහවතුනි, ඔබටත් හැකියාව තිබෙනවා මේ අයුරින් මේ උතුම් වූ ධර්ම දානයේ කොටස් කරුවක වන්නට. ඒ සඳහාම තන්න ජය රූප ዋහිනී ප්‍රදාන කාර්යාලය 0111 711 0712 0111 711 0712. එසේනම් අද දිනයට නියමිත සම්භාවනා ධර්ම දේශනාව නිමා කිරීමටයි අප මේ සූදානම් වන්නේ. ඔබ සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි.